මේ තමයි SinhalaTech setup එක. මෙතනින් තමයි අපේ වීඩියෝස් හැම දෙයක්ම හැදෙන්නේ. මේක dual monitor setup එකක්. ඉතින් මම මේකේ background එකෙන් පටන් ගන්නම්. මේකේ පිටිපස්සේ wall එකේ stick කරලා තියෙන්නේ sound proof foams. ගොඩක් sound වල echo එක නැති කරන්න සහ decorative purpose එකකට තමයි මේක stick කරලා තියෙන්නේ. මෙන්න මේ වගේ කැලි වලින් තමයි මේක එන්නේ. අපිට ඕනෑම ඩිසයින් එකකට මේක wall එකට stick කරගන්න පුළුවන්. මේ පෙන්නන හැම දෙයක්ම buy කරන්න පුළුවන් link එක මම පල්ලා description එකේ දාලා තියෙනවා. ඔයගලන්ට කැමති නම් ඒ link වලින් ගිහිල්ලා මේවා මිලදී ගන්න පුළුවන්. setup එකේ වම් පැත්තේ තියෙන්නේ මගේ ප්‍රධාන mic එක වන Blue Yeti mic එක. ඉතින් මේ mic එකේ full video එක මම දැනටමත් මගේ YouTube channel එකේ දාලා තියෙන්නේ. මේ cable මම මේ වගේ ගෙනල්ලා මේ clips පාවිච්චි කරලා තමයි මේක manage කරලා තියෙන්නේ. මේ හැම cable එකකට මම මේ වගේ clips පාවිච්චි කරලා තියෙනවා. ඒ නිසා මේ cable mess එක මට ගොඩක් දුරට අඩු කරගන්න පුළුවන් වුණා. මේ table එකත් homemade table එකක්. මේ table එකේ ගොඩක් ලොකු space එකක් තියෙන නිසා මට ගොඩක් වැඩ කරගන්න පහසුයි. ඉතින් සාමාන්‍යයෙන් පොඩි table එකක් පාවිච්චි කරනවට වඩා මේ වගේ ලොකු table එකක් පාවිච්චි කරන එක ගොඩක් comfortable වැඩ කරන්න. මේ setup එකේ උඩින්ම LED monitor දෙකක් බලා ගන්න පුළුවන්. මේ තමයි Lenovo 23-inch LED monitors. මේ දෙකම එකම brand එකේ සහ එකම size එකේ monitors. ඉතින් මේ වගේ dual setup එකකට එකම size එකේ එකම brand එකේ monitors දෙකක් තමයි ගොඩක්ම ගැලපෙන්නේ. මේ setup එකේ sounds වලට මේ Sony Gear sound setup එක තමයි පාවිච්චි කරලා තියෙන්නේ. මේකට ගොඩක් හොඳ sound quality එකක් තියෙනවා. ඒ වගේ මේකේ අනිත් පැත්තේ මේකේ අනිත් speaker එක බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ speaker එක ගොඩක් දුරට use කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් use කරන්නේ මගේ headset එක මේ Blue Yeti mic එකට plug කරලා. මේ speaker එකේ amp එක මේ table එකට පල්ලෙහා තමයි මම තියලා තියෙන්නේ. ඔයගලන්ට පේනවා ඇති මේක dual based sound setup එකක්. මේ table එක උඩින්ම ඔයගලන්ට පේනවා ඇති මේ වගේ stand එකක් තියෙනවා. මේකට ප්‍රධානම හේතුව තමයි මේ මොනිටර් දෙක මගේ ඇස් මට්ටමට තියාගන්න එක. ඒ වගේ මේකට පල්ලෙහා මට එක්ස්ට්‍රා බඩු ටිකක් තියාගන්න පුළුවන් ස්පේස් එකක් ලැබෙනවා. ඉතින් මේකේ පල්ලෙහා ඔයගලන්ට බැලුවොත් පේනවා ඇති මගේ ලැප්ටොප් එක තියෙනවා. මේ ලැප්ටොප් එක තමයි මම සෙටප් එකක් හදන්න කලින්ම වීඩියෝ එඩිට් කරන්න පාවිච්චි කරේ. මේක Core i5 ලැප් එකක්. මම අවුරුදු 4ක් විතර පාවිච්චි කරනවා. ඉතින් දැන් තමයි මේකට මම රෙස්ට් එකක් දීලා තියෙන්නේ. මේ පැත්තේ මුලින්ම මගේ ප්‍රයිමරි ෆෝන් එක තියෙනවා. ඒ වගේ මගේ වොච් එක සහ PS4 controller එක තියෙනවා. මේ PS4 controller එක මම සමහර වෙලට PC එකට ප්ලග් කරලා මම ගේම් ප්ලේ කරනවා. නැත්තම් ගොඩක් වෙලාවට මේක තියෙන්නේ TV එක ගාව තියෙන PlayStation එක ගාව. තව තියෙනවා මගේ G-Shock watch එක. මේක ඔරිජිනල් එකක්. අවුරුදු 2ක් විතර පාවිච්චි කරනවා. ඒ වගේම මගේ ප්‍රයිමරි ෆෝන් එකත් මම මෙතන තමයි තියන්නේ. ඕගොල්ලෝ නිකන් ගෙස් කරන්න මගේ ෆෝන් එක මොකක්ද කියලා. තව මෙතන ඕගොල්ලන්ට පේනවා ඇති මගේ charging hub එක. මේක Blitzwolf charging hub එකක්. ඇත්තට මේක ගොඩක්ම quality. මමගේ කැමරා එක ෆෝන් එක මේ හැම දෙයක්ම charge කරන්නේ මේක use කරලා. මේකත් ඕගොල්ලෝ මිලදී ගන්න කැමති නම් මම පල්ලා description එකේ මේකෙත් link එක දාන්නම්. ගොඩක් වෙලාවට මගේ කැමරා එක තියෙන්නේ මෙන්න මෙතන. මේ තමයි Sony Alpha A6000 mirrorless කැමරා එක. මගේ requirement එකට ගොඩක් ගැලපෙන කැමරා app මේක. මේකේ ගොඩක් fast focus එකක් තියෙනවා. මේකේ දැනට මම use කරන්නේ kit lens එක. ඒක මගේ දැනට වැඩ ටික කරගන්න හොඳටම ප්‍රමාණවත්. මේ කැමරා එකේ තියෙන එකම අවුල තමයි මේකේ screen එක අංශක 90ක් විතරයි flip කරන්න පුළුවන්. ඉතින් ඒක මට ඒ තරම්ම ගැටලුවක් නෙවෙයි. අලුතින් කැමරාවක් ගන්න කට්ටියට මේක හොඳ choice එකක්. ඒ වගේම දැනටමත් මේ Alpha A6000 කැමරාවක් use කරන කට්ටිය පල්ලෙහා comment එකක් දාන්න. මේ setup එකට මම use කරන්නේ සාමාන්‍යයෙන් Microsoft keyboard එකක්. මම මේකට ගොඩක් හුරුයි දැන්. ඒ නිසා මම මේක change කරන්නේ නැහැ. ඒ වගේම Dell branded mouse එක තමයි use කරන්නේ. මේකත් ගොඩක් comfortable මට. ඉතින් මේ දෙකටම පිටිපස්සේ තමයි මේ pad එක ඕගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ pad එක ගැන මම සම්පූර්ණ වීඩියෝ එකක් දැනටමත් දාලා තියෙන්නේ. ඕගලන් බැලුවේ නැත්නම් අනිවාර්යයෙන්ම ගිහිල්ලා බලන්න. මේකේ edge colors මේ වගේ change කරන්න පුළුවන් ගොඩක් ලස්සනයි. ඉතින් මේ setup එකේ පිටිපස්සේ තමයි මේ E-light strip light එක fix කරලා තියෙන්නේ. මේකේ controller එක මේකේ අනිත් පැත්තේ තමයි fix කරලා තියෙන්නේ. ඉතින් මේකේ controller එකට වඩා මම සම්පූර්ණයෙන්ම phone එකෙන් තමයි මේක control කරන්නේ. phone එකෙන් මේක මම on කරන්නම් දැන්. ඒ වගේම color එකත් මගේ favorite color එකට change කරන්නම්. දැන් ඔයගලන්ට පේනවා ඇති ගොඩක් ලස්සනට background එක lit වෙලා තියෙනවා. ඉතින් මේකේ brightness වැඩි නම් අඩු වැඩි කරලා අපිට කැමති විදියකට හදා ගන්න පුළුවන්. මේකත් ඔයගලන් මිලදී ගන්න ඕන නම් මම පල්ලා description එකේ මේකෙත් link එක දාන්නම්. ඉතින් මේ හැමදාකම run කරන CPU එක මම පල්ලා තමයි fix කරලා තියෙන්නේ. මේක සම්පූර්ණයෙන්ම මම assemble කරපු PC එකක්. මේකේ casing එක ඒ තරම් look එකක් නැති වුණාට ඇතුලේ ගොඩක් powerful. මේකේ තියෙන්නේ Intel i5 processor එක, 16GB RAM එක, GTX 660 graphics card එක, Kingston SSD එක සහ Asus motherboard එක.
ඉතින් මෙතන මගේ සෙටප් එකේ දැනට මෙච්චරයි තියෙන්නේ. හැබැයි මම මේ සෙටප් එක තවත් ඉම්ප්‍රූව්මන්ට් කරනවා. මේක සෙටප් ටුව v.1 එක විතරයි. අපි බලමු මේකෙන් හැදෙන වීඩියෝස් කොයි වගේ වෙයිද කියලා ඉස්සරහට. තව කියන්න ඕනේ මේ සම්බන්ධව ඕගලන්ට තියෙන අදහස්, යෝජනා, චෝදනා හැම දෙයක්ම පල්ලා කමෙන්ට් කරන්න. අපේ channel එක ඔයා තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරගන්න. මේ වීඩියෝ එක කැමති නම් like කරන්න, ඕගලන්ගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ආයෙත් අපි මේ වගේම වීඩියෝ එකකින් හමු. Peace.